ළමයි. අද මම ඔන්ලයින් ක්ලාස් එකෙන් ඔයාලට අරගෙන එන්නේ විවිධ ජාතීන්ට ආවේණික ඔවුන්ගේ ඇඳුම් විලාසිතා පිළිබඳවයි. සිංහල සිංහල ජාතීන්ගේ පිරිමි අය ජාතික ඇඳුම සරම කමිසය ගැහැණු අය ඔසරිය සහ හැට්ටය අඳිනු ලබනවා. දෙමළ දෙමළ පිරිමි අය වේටිය හා බැනියම ගැහැණු අය සාරිය හා හැට්ටය අඳින අතර හිසේ මල් ගැවසීම සහ නළලයට තිලකයක් තැබීම ඔවුන්ටම ආවේණික ලක්ෂණයක්. මුස්ලිම් මුස්ලිම් ජාතීන්ගේ මුස්ලිම් පිරිමි අය ජුබ්බානම් ඇඳුම සහ තොප්පිය පළඳිති. කාන්තාවෝ හබායා ඇඳුම අඳින අතර හිසට ඉජාහාබ් නම් පළඳනාව පළඳිති. බර්ගර් බර්ගර් පිරිමි අය කලිසම සහ කෝට් එක අඳිනු ලබන අතර ගැහැණු අයගේ ඇඳුම ගවුම වේ. ඉතින් දුවේ පුතේ, ප්‍රාථමික ශ්‍රේණිවල ඉගෙනුම ලැබෙන ඔයාලට අපිලපෙතියෝ පාඩමේ විවිධ ජාතීන්ට ආවේණික ඇඳුම් පැනඳුම් ඔයාලාට කියා දුන්නා. අපි ආයෙත් මතකයේ ආවර්ජනය වෙන්න ඒවා කියමු බලන්න. සිංහල ජාතීන්. සිංහල ජාතියේ පිරිමි පුද්ගලයන් ජාතික ඇඳුම නැත්තම් අපි ආර්ය කියලා කියනවා. ගැහැණු අය ඔසරිය සහ බෝරිච්චි අත්යේ හැට්ටය. දෙමළ පිරිමි අය වේටිය හා බැනියම සාටකය අලු භාවිතයේ නැළලේ ඉරියඳීම. ගැහැණු අය ඉන්දියානු සාරිය හා හැට්ටය නැළලේ තිලකය හා හිසේ මල් ගල්සනවා. මුස්ලිම් ජාතික පිරිමි පුද්ගලයන් ජුබ්බා ඇඳුම හා තොප්පිය. ගැහැණු අය හබායා ඇඳුම හිසෙහි ඉජාහාන් පළඳනාව. පාසල් දරුවන් පර්දාව. බර්ගර් ජාතික පිරිමි පුද්ගලයන් කලිසම කමිසය හා කරපටිය. ගැහැණු අය ගවුම අඳිනවා. ඉතින් ආදරණීය දුවේ පුතේ, ඔයාලාට මේ ටික කටපාඩම් කරගත්තොත් ඔයාලාගේ ශිෂ්‍යත්ව විභාගයේ ඉහළින්ම ජය ගන්න පුළුවන් වේවි.